හායි හායි ග්‍රීන් ලවර්ස්, එන්න අපේ හත්වෙනි පැළ සේල් එක බලන්න යන්න. අද අපේ පළවෙනි පැළේ වෙන්නේ ඇරේලියා වර්ගයක්. මේකට බෝල් ඇරේලියා කියලත් කියනවා. මේක අපි දෙනවා 300ට. මේ අපේ දෙවෙනි පැළේ. මේකත් ඇරේලියා වර්ගයක්. මේකට කර්ලි ඇරේලියා කියලත් කියනවා. මේකත් 300කට අපි දෙනවා. මේක තරමක් උස පැළයක්. අපේ තුන්වෙනි පැළේත් ඇරේලියා වර්ගයක්. මේකට කියන්නේ මින්ක් ඇරේලියා කියලා. මේකත් දෙන්නේ අපි රුපියල් 300කට. අපේ හතරවෙනි පැළේ මේක ග්‍රවුන්ඩ් ඕකිඩ් වර්ගයක්. මේ මල බයි කලර් මලක්. දම් පාටයි කහ පාටිනුයි තියෙන්නේ. මේ පොට් එකේ තියෙනවා පැළ තුනක්. මේ පොට් එකම දෙනවා අපි රුපියල් 400කට මල් එක්කම. මේ අපේ පස්වෙනි පැළේ. මෙයා සිංගෝනියම් වර්ගයක්. මෙයාව දෙන්නේ අපි රුපියල් 250කට. මේ තියෙන්නේ එයාගේ කොළේ. මේ අපේ හයවෙනි පැළේ. මේකත් සිංගෝනියම් වර්ගයක්. මෙයාව අපි දෙන්නේ රුපියල් 300කට. මේ තියෙන්නේ එයාගේ කොළේ. මේ අපේ හත්වෙනි පැළේ. මෙයා ස්පයිඩර් ප්ලාන්ට් එකක්. රිබන් ප්ලාන්ට් කියලත් හඳුන්වනවා. මෙයාව අපි දෙනවා රුපියල් 200ට. මෙයා අපේ අටවෙනියා. මෙයා රෝහියෝ පැළයක්. මෙයා අවුවේ තිබ්බ හින්දා තමයි මේ රතු පාට වෙලා තියෙන්නේ. නැත්තම් හෙවණේ තිබ්බහම මෙන්න මේ විදිහේ කොළ පාටකින් තමයි තියෙන්නේ. මෙයාව අපි දෙන්නේ රුපියල් 200කට. මෙයා තමයි අපේ නවවෙනියා. මෙයා ලෙපර් ලිලි. මෙන්න මේ විදිහේ තද කොළ පාට තිත් තිත් තියෙනවා මේ කොළේ. මෙයාව අපි දෙන්නේ මේකේ නම් පැළ කිහිපයක් තියෙනවා. මේකේ ලොකු පැළේ අපි දෙන්නේ රුපියල් 100කට. මේ දහවෙනි මල් පැළේ. මෙයා සිංගෝනියම් වර්ගයක්. මේක ලා කොළ අලු පාටට හුරු පත්‍ර තියෙන්නේ මේකේ. මෙයාව අපි දෙන්නේ රුපියල් 200කට. ඉතින් ඔයාලට අපේ පැළ මිලදී ගැනීමට අවශ්‍ය නම් අපේ WhatsApp number එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. ඉතින් ලබන සතියේ අලුත්ම පැළ සේල් එකකින් හමු වෙමු. අදට අපි ගිහින් එන්නම්. සුබ දවසක්.